සාක්‍රා සින්දෝනි ගැන හැමෝම දන්නවා වුණාට මේ කතාව දන්නේ බොහොම ටික දෙනයි. ඉතාලිය දෙවනි ලෝක යුද්ධෙට සූදානම් වෙන කාලේ 1838 ඉඳලා අවුරුදු 7යි මාස 9ක් ඒ කියන්නේ 1846 වෙනකන් ශ්‍රී සලුව තිබිලා තියෙන්නේ අවෙල්ලිනෝ මොන්ටෙවර්ජිනි දේවස්ථානයේ මෙන්න මේ අල්තාරය යට සඟවලා. ආරක්ෂාව අවශ්‍ය වෙච්ච වෙලාවේ ශ්‍රී සලුවට වතිකානුවටයි රජමාලිගයටයි දෙකටම වඩා ආරක්ෂිත මෙතන කියලා කිව්වලු. ඇත්ත නේන්නම් මේ අල්තාරේ ගාවට ඇවිල්ලා සක්‍ර සින්දුනට ලං වෙන්න මොන තරම්නම් දුෂ්කර පාරක් දිගේ මේ දේවස්ථානයට එන්න ඕනේද? එතකොට මේ අවුරුද්දේ සාක්‍ර සින්දෝනේ ඇත්තටම බලන්න වාසනාව අපිට නැති වෙලා තියෙන එකේ අපිට පුළුවන් අවෙල්ලීනෝ වලට ඇවිල්ලා ඒක තැන්පත් කරලා තිබුණ අල්තාරේ ළඟ භක්තිය දක්වලා යන්න.